Good morning, good morning. Music video එක කරන දෙවෙනි දවස. මොකද්ද කිව්වේ? පැතුම් ඇවිල්ලා. පැතුම් පැතුම් ඒ පැතුම් වැඩ වලට අවඩ වැඩක් නෑ අනවශ්‍ය වැඩ. මෑ තමයි සිං කරන්නේ. වීඩියෝ එක. යෝ යෝ good morning. Good morning. අර කලින් කොහොමද ඇවිල්ලා ඉන්නවා කියලා කිව්වා? ඈ? ඒ කලින් ඇවිල්ලා ඉන්නවා. උඹ නාන නාන වීඩියෝ එකක් ගත්තා. ඒක ඔයා වීඩියෝ එක සුබ දවසක් කියලා. ඒක ඔයා ඒ වීඩියෝ එකේදී බලන්න. ෆෝකස් යනවා. හරි. ඉතින් කොළඹ වැල්ලම්පිටිය ප්‍රදේශයෙන් අතුරුදහන් වුණු පැතුම්ව හොයාගෙන අපි නන්දිකඩාල් කලපුව ළඟට ආවා. එතකොට අපිට හම්බුණා නන්දිකඩාල් කලපුව ගාව පැතුම්. පැතුම් අපිව දැක්කොත් එහෙම කලබල වෙනවා. අර ඉන්නේ තමයි පැතුම්. පැතුම් නන්දිකඩාල් කලපුව ගාව අසරණ වෙලා ඉද්දි පැතුම්ව නාවන්න කරන්න කෙනෙක් හම්බෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන්නේ. පැතුම් මේ වෙලාවේ නානවා. පැතුම් අර අන් දෙකත් හරවගෙන මේ පැත්ත බලන් ඉන්නවා. ඉතින් අපි ඊට පස්සේ පැතුම්ගේ අයිතිකාරයත් එක්ක කතා කරලා බලමු. පැතුම් ඇයි මෙහෙට ආවේ කියලා. එහෙනම් අපි ඊළඟ වැඩසටහනේදී හම්බෙමු. මම මගේ දාන්නේ කියලා. ඒකෙන් ප්‍රොමෝෂන් එකක් ගන්න. උදෑසන ආහාර වේල සඳහා චූන් පාන් චූන් පාන්ස්. අපි කන්න ගමන් ඉන්නේ. මේ තමයි ස්පොන්සර්. ඔයා පැත්තකට යන්න. එතකොට අපිට ඕන දේවල් කන්න පුළුවන්. නැත්තම් ලැජ්ජ. කම්බලේ සල්ලි තියෙනවා. අපිට මෙතන කේක් තියෙනවා, මාළු පාන් තියෙනවා, බිත්තර පාන් තියෙනවා, රෝස් පාන් තියෙනවා. රෝස් පාන් නම් සතියක් විතර පරණයි වගේ. පරණයි වගේ සීන්. නෑ නෑ. ඒ මොනවද කන්නේ? කන දෙයක් කමු. සප්ත පර්ස් එක පෙන්න ඔක්කොටම කලින්. අයියේ මට පේස්ට්‍රියක් ඕනේ. ඈ? නෑ ඒකේ බාර් එකක්. බාර් එකක් නේ. නෑ නේ. යම් යම්. සමන් එකයි. සමන් එකයි. සමන් එකයි බිත්තර බන් එකකුත් ගන්නවා මම මට කන්න බඩගිනි. මේ උදේට නෙමෙයි කන්නේ ඈ. ඔයා කන්න දැන්. නෑ. ඔව්. උදේට වෙනම කනවා. මේ කන්නේ. මේ කෑමට කලින් කන එක. අතුරුපස. මේ ඔක්කොම එකට දාන්න අපරාධ නෑ. දැක්කද අපි හැමතිස්සෙම මිනිස්සු ගැන හිතන්නේ. හිතන රුපියල පවා පොත් කටින් කරලා අඩෝ කන්න පව් බොන්න නෑ මිනිස්සුන්ට වීඩියෝ එකක් කරන් කැමරාව උස්ස ගන්න. ඔව්. මං ගැන හිතනවට නෙමෙයි මං මිනිහා ගැන. හිතන්න ඕනේ. එහෙම කී කී අපේ සල්ලි වලින්ම කනවා. කැමරාව තියලා කැමරාව මිසින් වුණොත් ඒවා ලක්ෂ ගාණක්. මේක නිකන් ඇන්ගල් එකක් තියෙන්නේ. මොනවා ඔව් අයියාගේ තනිකර වැරදි අයියා. ඔයා මෙතනින් නොයා හිටියා නම් අපි කන්නේ නෑ සප්ත. ඔව්. කැමරාව එක? ආ මේ පැත්තෙන්. ආ, sorry, sorry. දැන් අපි පෙන්නන්න යන්නේ. ඔව්. මියුසික් වීඩියෝ එකක් කරද්දි ඒකට කොහොමද ස්වභාව ධර්මයෙන් එන්නේ කියලා. දැන් බලන්න මේ අයියාගේ ටී-ෂර්ට් එකයි මූණයි. වව්. අම්මට සිරි දෙක එක වගේ බං. ඒක පට්ට. ෂර්ට් එක අයියා දෙන්නකෝ. මේ සිරාවට බං මේ. මට දෙන්න මේ මේකකුත් වුණා. ඔයා ගත්තා? උඹ ගත්තාද? බිත්තර බන් එකක් දෙන්න. තව එකක් ගන්න. ආ මෙතනත් හොඳයි ලෑලි කඩේට. මේ එන්නකෝ. පාර වෙනස් වෙලා. ඈ? ලෑලි ගෙදර නෙමෙයිනේ බං මේ මොකද්ද මේ? අඩෝ පව්. මරුගේ නේ බං. මරුගේ? මේකට දාන්න පුළුවන් අර මම ලියනගේ. හිරු නිවුස් වල යන්නේ අර හඳුනා නොගත් සත්වයා අර හඩපට TikTok එක TikTok එක යන්නේ CIA එකේ මල්ලි පැකට් එකක් දිහා. කුඩු කුඩු කුඩු. මේක තමයි මේ මොනෝ කෝඩ් එක කියන්නේ අර තනියෙන් කරන එක නේ? තනියෙන් කරන එක නේද? වෙඩි තියාගෙන. ටෙක්නොලොජියා. ටෙක්නොලොජියා. ආ මෙන්න. කුටු වෙන්න තියන්නේ.. මොකද්ද? මොකද්ද වෙලා තියෙන්නේ? නෑ උඹ වීඩියෝ එක කඩු වැඩ කරන්න එපා. ඔයා කොහෙද වීඩියෝ කරේ? අඩෝ බලු වැඩ කරන්න එපා උඹ ෆොටෝ එකක් ගන්න. හරි. අපි දැන් වීඩියෝ එක කරලා ඉවරයි. දැන් අපේ කන වෙලාව. දැන් අපි කන්න ඕනේ නේ මොනවා. අපිට කන්න දෙන්න. ඒ කියන්නේ එදත් එහෙම හරියට කන්න දුන්නේ නෑ. නේද? ඒක තමයි උයාගෙන කන්න පුළුවන්. උයාගෙන කන්න පුළුවන් සත්ත ඈ. එහෙනම් අවුලක් නෑ වෙන ඔයාලා උයාගෙන කන්න. හරි අපි උයාගෙන කන්න අපි වීඩියෝ එකක් හිතුනොත් දාන්නම්. දාන්නම්. ඔව්. හිතුනොත් එඩිට් කරන්න. උයලා ඉවරයි පස්සේ එඩිට් කරන්න. නම් ඕන්නම් කරලා දෙන්නම්. නේ. අපි වීඩියෝ එක ඉවරලා සෙල්ලම් කරන්න එක්කන් ආවා පොඩි ළමයි ටික. ඉතින් මගේ තුනේ වගේ පේනව නේ ඒක පොඩ්ඩක් ගැම්මට. සෙල්ලම් කරන්න මේ කන්න දෙන්න නැතුව මේ වීඩියෝ කර කර පිස්සු කෙරෙනවා. මල්ලි වැඩක් නැත්තනම් අපිට කන්න දෙන්න ඕනේ. දැන් කන්න දෙන්නේ නෑ. ඉස්සෙල්ලා කෑවේ මේ අර සප්ත මොනවා හරි හිතයි දැන් අපි එක්කන් ආවේ අපි ඉල්ලන ඕන දෙයක් දෙනවා කියලා. හැබැයි ගිය පාරත් අපි ඔය වැඩවලට එක්කන් ඇවිල්ලා තෝසයක් කවලා තෝසේ උළුදු වඩේයි දීලා බඩ පිපෙනවා නේ ඒකෙන්ද වැඩි කන්න බෑ. නෑ දැන් අවුලක් නෑ උළුදු වඩේ තියෙනවා. තෝසෙයි, පිට්ටු තියෙනවා. කිරිබත් තියෙනවා. නිකන් කමු. කන්න තමයි තියෙන ළමයි. ඔය ටිකට් ගන්න හොඳයි. අප්පට ටිකට් එක කැඩුවේ නෑ නේ. ටිකට් එක කඩන්න ඕනේ මේ සිඟිති ළමා උද්‍යානයට. මල්ලි හරියට එන්න මල්ලි. අපි අර වද වුණු සත්වයන්ගේ ජාන එකතු කරලා ජීවිය බිහි කරා. බිහි කරා, උන් ඒ තමයි. විදිහටම හැසිරෙනවද කියලා චෙක් කරන අවස්ථාව. උගේ දිග මදි. අනිත් එකෙත් ඈ? ඒකේ මේ පැත්තෙම යන්න තියෙන්නේ. මෙතනින් යන්න තියෙන්නේ. හැබැයි හොඳයි බං මුව හුරතලේට හදාගන්නත් ගන්න පුළුවන්. පිස්සුද? වැඩිද? යකෝ අඩිය අඩිය ටෙම්පර් කෑල්ලකුත් තියෙනවා 9000ක් විතර යනවා. අක්කා මේ කොහොමද විස්තර ටිකක් අහලා යන්න ඕනේ. කියන්නේ අපි මොකුත් ප්‍රොඩක්ෂන් එක තාමත් තිබ්බේ නෑ අක්කා මේ කන්ෆර්ම් වෙනකන්. බලහන් මේ ෆෝආම්ස් මේ අම්මා ගෙඩිය. හිතන්නකෝ අර මේ කිලෝ 5ක විතර වේට් එකකින් කනකොට එකපාර පහ කොහෙද? පැයට කිලෝමීටර් කීයක විතර වේගෙන් වදිනවද? සාමාන්‍යයෙන් 100.1. 100 බිංදුව. මේ කාලා බීලා ඉවරලා ඔයාලා යන්නකෝ. මොකද්ද කරන්නේ? පාතාල තාල කොහොමත් ඒක දානවා. වීඩියෝ එක ඉවරයි අපි ගියා. ඔක්කොම කර්මයක් ඉවරයි. කරන්න දෙයක් නෑ. ඊළඟ කන්න දුන්නෙත් නෑ හරියට. ඊළඟ කෑලි දෙකක් ෂේප් වුණා. තෝසෙ දීලා ෂේප් වුණා එක කිලෝ දවසක්. පහක් නැති ගල් ගැටයක් වගේ කිරිබත් කෑලි දෙකක් අරන් දීලා ෂේප් වුණා. ඉතින් මං යෝගට් එක කෑවද? අම්මට යෝගට් කෑවේ. කෑ කෑ. ඊළඟ කර්මෙ සෙට් වෙමු. ඊළඟ ප්‍රේමත් එක්කෙන් හම්බෙමු. ආ මේ මොකද මේ? එහෙනම් ළමයි ඔයා වීඩියෝ කරාට වැඩක් නෑ හදලා එවපන්. හදලා එපා. අනේ ඉන්න. අනේ ඉන්න. ජය වේවා. තමයි මහා පුණ්‍යය. ටීක් ටීක්. ජය වේවා. එහෙනම් බැංක් එක ගත්තද? ගත්තා ගත්තා. එහෙනම් හම්බෙමු බයි බයි. මේ මාත් ගහන්නද? පයින් ගහන් පයින් ගහන්. අර ලොක්කා වැඩකාරයා යනකොට. ආ. මේ අවසාන වශයෙන් මොකුත් කියන දෙයක් නැද්ද? කපටු කාක්කා. කපටු කාක්කා. ඉතින් එහෙනම් හම්බෙමු ජය වේවා. අනේ ඉන්න. පොක පැලෙන්න. මෙන්න මේක ඇරෙනවා. අනේ මට යන්න දෙන්න අනේ. මේ තෝ කොහෙද ඕකේ නගින්නේ මෙහෙ වර. ඕක. ඕක. මොනවද කියනවා ඕක. ගැම්මක් අල්ලන්න. ඔන්න බලා ගන්න කාර් එකට නිවැරදිව පයින් ආකාරය. ඕ. මේ බෙල්ට් එක එහෙම ඇහෙනවා. අම්මට බණ්ඩ. මල්ලි මල්ලි මේ පරිස්සමෙන් යන්න ඔයා මේ මාළු. ඔයා බෙල්ට් එක පොඩ්ඩක් චෙක් කරගන්න බෙල්ට් එකේ සද්ද ඇහෙනවා. සද්ද දාන්න තව වැඩි හරි. මං සෙක්සි. කියනවා. ජය වේවා. ඔන්න ඕක තමයි උනේ මේ එහෙනම් අපිත් යන්. අපිත් යන් බයි බයි. හරි ජය වේවා ගියා..